මේ තියෙන මගේ ලැප්ටොප් එකේ දැනට තියෙන RAM එක 8GB RAM එකක් 7.9GB කියලා තමයි පෙන්නන්නේ. සහ ඒක භාගයකටත් වඩා මේ විදි යූස් වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. මම දැන් try කරන්නේ මම අලුතෙන් ගත්ත මෙන්න මේ ADATA 16GB RAM එක install කරලා මගේ RAM capacity එක 24GB දක්වා extend කරගන්න. ඔයත් අලුතෙන් RAM එකක් ගන්න ඕන සැලකිලිමත් වෙන්න දැනට තියෙන RAM එකේ megahertz ගන්න. ඒ කියන්නේ RAM එකේ bus speed එක අලුතෙන් ගන්න RAM එකේ bus speed එකට සමාන වෙන්න ඕනේ. නැත්නම් ඒක match වෙද්දී ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. ඇත්තටම මේක තමයි මෙච්චර කාල යූස් කරපු ලැප්ටොප් එක. මේක Asus ROG ලැප්ටොප් එකක්. මේකේ මොඩල් එක Asus ROG Strix G531 GT කියන මොඩල් එක. මේක ඉන්බිල්ට් ආව 8GB RAM එකක්. ඇත්තටම මේකේ අන්බොක්සිං වීඩියෝ එකක් මම කළා. ඔයගොල්ලෝ ඒක බැලුවේ නැත්නම් මෙන්න මේ උඩින් pop-up වෙන pop-up link එකට ගිහිල්ලා ඒක ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ලැප්ටොප් එකේ යටපැත්තේ අපිට බලා ගන්න පුළුවන් ස්ක්‍රූස් 1 2 3 4 5 6 7 8 11ක් තියෙනවා. මෙන්න මේ ලයින් එකේ ස්ක්‍රූස් ටික අනිත් තැන් වලට වඩා පොඩ්ඩක් දිගින් අඩුයි. ඔයගොල්ලෝ මේක ස්ක්‍රූස් ටික ගලවලා ඒක ආයෙම ස්ක්‍රූස් ටික හයි කරද්දි සැලකිලිමත් වෙන්න කොට ස්ක්‍රූ එකක් එන්න ඕන තැනට දිග ස්ක්‍රූ එකක් આવොත් ඒක ප්‍රශ්නයක් වෙන්න පුළුවන් නිසා මේක සැලකිලිමත්ව කරන්න වග බලා ගන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි මට මගේ ලැප්ටොප් එකේ ඇතුල් පැත්ත බලා ගන්න පුළුවන් වුණේ. මම මේක අරගෙන දැන් අවුරුදු 2කට වගේ කිට් වෙනවා. මේ බලන්න ඒකේ තියෙන දූවිලි කොට. මම ඉස්සල්ලාම දූවිලි ටික ක්ලීන් කරන් ඉන්නම්. මේ තියෙන්නේ අපේ RGB strips වලට එන වයර් දෙක. එක පරිස්සමට ගලව ගන්න පුළුවන් නම් ගලව ගන්න. නැත්නම් කමන්නේ. මේ තමයි cooling fans දෙක. මේ තියෙන්නේ battery එක. මේ තියෙන්නේ hard disk එක. මේ තියෙන්නේ අපේ NVMe drive එක. මෙන්න මෙතන තමයි අපේ RAM slots දෙක තියෙන්නේ. එක RAM එකක් plug කරලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතෙන්ද තමයි මම දැන් මගේ අලුතෙන් ගහන RAM එක plug කරන්න යන්නේ. මේ හැම දෙයකටම කලින් අපි කරන්න ඕනේ විශේෂ දෙයක් තියෙනවා. ඒ තමයි අපේ බැටරි එක ඩිස්කනෙක්ට් කරගන්න ඕනේ. ඒකට මෙන්න මෙතන පොඩි ලොක් එකක් තියෙනවා. මේක පන්නලා අපිට ලේසියෙන්ම මේක බැටරි එක ඩිස්කනෙක්ට් කරගන්න පුළුවන්. හරි. දැන් මම යන්නේ අපි අලුත් RAM එක ප්ලග් කරගන්න. ඉස්සෙල්ලාම අපි මෙන්න මේ විදිහට මම එළියට අරන් පෙන්නන්නම්.
හරියට මෙන්න මේ කනෙක්ටර්ස් වලට RAM එකේ කනෙක්ටර්ස් හයි වෙන විදිහට ඒක කරන්න බග බලා ගන්න. කරලා පහළට තද කරාට පස්සේ ලොක් එකක් තියෙනවා. අන්න ඒ ලොක් එක දාන්න එක විතරයි අපිට කරන්න තියෙන්නේ. දැන් මම RAM එක ප්ලග් කරගෙන ඉවරයි. දැන් මම ආයෙමත් මම ගලවපු බැටරි කනෙක්ටර් එක කනෙක්ට් කරගන්නවා. මම ගලවපු ස්ක්‍රූස් ටික මම ආයෙම දාගන්නම්. මං ඉස්සල්ලා කිව්වා වගේ ඔයගොල්ලොත් මේ වගේ කරනවා නම් බලන්න දිග ස්ක්‍රූස් කොට තැන් වලට දාන්න එපා. එහෙම වුණ සමහරලාට එහා පැත්තෙන් මොකක් හරි එක වැදිලා ඩැමේජ් වෙන්න පුළුවන් සර්කිට් එකක වගේ. ඒකින්ද හරියට ස්ක්‍රූස් ටික දාගන්න කල්පනාවෙන් ඒක කරන්න. හරි. දැන් මම RAM එක ගහගන්න වැඩේ කරලා ඉවරයි. අපි බලමු ඇත්තටම මගේ කැපැසිටි එක වැඩි වෙලා කියලා පෙන්නනවාද කියලා. ඔයාලටත් බලා ගන්න පුළුවන් වෙයි මෙතන 23.9 කියලා පෙන්නනවා. ඒ කියන්නේ RAM එක 24 වලට අප්ග්‍රේඩ් වෙලා තියෙන්නේ. ඉතින් මගේ channel එක subscribe කරලා නැත්නම් ඔයා තාම පල්ලෙහා තියෙන රතු බටන් subscribe බටන් එක click කරලා subscribe කරන්න එපා. ඒ වගේම ඔයගොල්ලෝ හැමෝටම නැවත හමු වෙනතුරු සුබ දවසක්.